Android phone එකක ඇප් අප්ඩේට් කරගන්නේ කොහොමද? මේකට ඔයා මුලින්ම Play Store එකට යන්න ඕනේ. ගිහිල්ලා මෙතන පෙන්නනවා ඔයාගේ ප්‍රොෆයිල් අයිකන් එක. අන්න අයිකන් එක ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතන යටින් පෙන්නනවා Manage App and Device කියලා මෙන්න මෙතන. ඒක උඩ ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයාලට මෙතන දෙවෙනියට බලා ගන්න පුළුවන් අප්ඩේට්ස් කියලා. මෙතන මේ See details කියලා මැසේජ් එකක් තියෙන, ඒක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ අප්ඩේට් කරන්න තියෙන ඇප් ටික. ඔයාට කැමති නම් මේ ඇප් එකෙන් එක වුණත් අප්ඩේට් කරන්න පුළුවන්. නැත්නම් ඔයාට මේ ඇප් සේරම එකවර අප්ඩේට් කරගන්න ඕන නම් මෙතන මේ අප්ඩේට් ඕල් කියන එක උඩ ටච් කරන්න. ඔයාට දැන් බලා ගන්න පුළුවන් මගේ ඇප් සේරම එකපාර අප්ඩේට් වෙන්න ගත්තා. එහෙනම් අපි නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.